ඉංග්‍රීසි මාස්ටර් පාඨමාලාව තුළදී අපි ඔබට නිරන්තරයෙන්ම කියලා දෙන්නේ භාෂාවක් අවබෝධයෙන් ඉගෙන ගන්න කොහොමද කියන එක. භාෂාවක් අවබෝධයෙන් ඉගෙන ගත්තට පස්සේ ඔබට පුළුවන් ඔබට අවශ්‍ය ඕනෑම තැනකදී ඕනෑම විදිහකට ඒ භාෂාව ප්‍රයෝජනයට ගන්න. ඔබ හිතන්න ඔබ ඉංග්‍රීසි කතා කරනකොට සමහර වෙලාවට ව්‍යාකරණ මිස්ටේක්ස් සිද්ධ වෙනවා. ඒක ඒ තරම්ම හානියක් වෙන්නේ නැහැ. මොකද ඉංග්‍රීසි කතා කිරීමේදී ඒ වගේ දෙයක් සිද්ධ වුණාට. නමුත් ඔබ හිතන්න ඔබ විභාගයකට ලියනකොට ඔබ නිවැරදි ව්‍යාකරණ භාවිතා කළේ නැත්නම් ඔබට කිසිසේත්ම විභාගයෙන් ලකුණු ලබා ගන්නට පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි වැඩි වශයෙන්ම අපි ව්‍යාකරණ දැනුමත් ඔබට ලබා දෙන්නේ මේ පාඨමාලාව තුළදී ඔබට නිවැරදි වාක්‍ය ගොඩනගන්නට. එහෙම නැත්නම් නිවැරදි ක්‍රමවේදයන් ඔස්සේ ඔබේ writing skills හදා ගන්නට. අන්න ඒ වගේ ඔබට විභාගවලදී විශේෂයෙන්ම වැදගත් වෙන වාක්‍ය රටාවක් තමයි දැන් මම ඔබට කියලා දෙන්නට සූදානම් වන්නේ. ඒ කියන්නේ if කියන clause එක භාවිතා කරන ආකාරය පිළිබඳව තමයි දැන් ඔබ ඉගෙන ගන්නට සූදානම් වන්නේ. මේ if clause එක භාවිතා කරන එක බොහෝ ශිෂ්‍යයන්ට ගැටලුවක් වෙලා තිබෙනවා. if clause එක තරමක් සංකීර්ණ භාවිතයන් තිබෙන clause එකක්. මේ වාක්‍ය රටාව පිළිබඳව අපි ටිකක් ගැඹුරින් දැන් සාකච්ඡා කරලා බලමු. if clause එක භාවිතා කරන ප්‍රධාන අවස්ථා තුනක් තිබෙනවා. ඒකෙන් පළවෙනි අවස්ථාව තමයි අපි දැන් සාකච්ඡා කරන්නේ. බලන්න මේ පළවෙනි අවස්ථාව අපි හඳුන්වන්නේ probable condition එකක් හැටියට. ඒ කියන්නේ සිදු වෙන්නට පුළුවන් තත්ත්වයක් හැටියට තමයි අපි මේක හඳුන්වන්නේ. සරලව කිව්වොත් අපි කියනවා ඔබ මහන්සි වෙලා වැඩ කළොත් ඔබ විභාගයේ සමත් වේවි. අන්න ඒ වගේ. මෙතෙන්දී අපි යොදාගෙන තිබෙනවා if clause එකක්. එහෙම නැත්නම් if යොදාගත්ත වාක්‍යයක්. If you help me ඔබ මට උදව් කළොත් I will give you a chocolate. මම ඔබට chocolate එකක් දෙන්නම්. එහෙමනම් මේ if clause එක වර්තමාන කාලයෙන් යොදාගත්තොත් if clause එක present වලින් යොදාගත්තන් පස්සේ වර්තමාන කාලයෙන් යොදාගත්තම main clause එක අපි මෙන්න මේ වගේ helping verb යොදාගෙන තබන්නට පුළුවන්. බලන්න මෙතනදී will යොදාගෙන තිනවා. ඒ වගේම ඔබට අවශ්‍ය නම් can, may, shall ඒවා උනත් භාවිතා කරමින් main verb එක තබන්නට පුළුවන්. if clause එක යොදා ගන්න දෙවෙනි අවස්ථාව විදිහට අපි සලකන්නේ මෙන්න මේ අවස්ථාව. ඒ කියන්නේ improbable condition එකක් කියලා තමයි අපි කියන්නේ. සිදු නොවිය හැකි තත්වයක්. බලන්න පළවන වාක්‍යය එහෙම නැත්නම් if clause එක අපි මෙතෙන්දී යොදාගන්නේ past tense එකෙන් අතීත කාලයෙන්. කලින් අපි යොදාගත්තේ if clause එක වර්තමාන කාලයෙන්. මෙන්න මේ දෙවෙනි අවස්ථාවේදී if clause එක past tense වලින් යොදා ගන්නකොට main clause එකේ තිබෙන උපකාරක ක්‍රියාපදය මෙන්න මේ විදිහට අපි වෙනස් කරලා යොදා ගන්න ඕන. ඒ කියන්නේ shall තිබුණා නම් ඒක should වෙන්න ඕන.
will තිබුණ එක would වෙන්න ඕන. මේ තිබුණ එක might, can තිබුණ එක could විදිහට ප්‍රධාන ක්‍රියාපදයේ සමග භාවිතා කරන්න පුළුවන්. මෙන්න මේ වගේ හරියට. බලන්න. would give. බලන්න if you helped me. ඔබ මට උදව් කළා නම්. උදව් කරේ නැහැ. I would give you a chocolate. මට ඔබට chocolate එකක් දෙන්නට තිබුණා. ඔබ මට උදව් කළා නම් මට chocolate එකක් දෙන්නට තිබුණා. මෙතනදී දෙකම උනේ නැහැ. ඔබ මට උදව් කළෙත් නැහැ. මම chocolate එක දුන්නෙත් නැහැ. ඒකයි අපි ඒකට කියන්නේ improbable condition එකක් කියලා. if clause එකේ තුන්වෙනි අවස්ථාව වෙන්නේ imaginary condition එකක්. ඒ කියන්නේ අපි හිතින් හිතා ගන්න තත්වයක්. අතට මේකත් impossible condition එකක් කියලා තමයි අපි කියන්නේ. සිදු වෙන්නට බැරි තත්වයක්. බලන්න මෙතෙන්දී මේ තුන්වෙනි අවස්ථාව if clause එකේ if you had helped me මේකේ තේරුම වෙන්නේ ඔයා මට උදව් කරලා තිබුණා නම්. ඔබ මට උදව් කරලා තිබුණා නම් I would have given you a chocolate. ඔබ මට උදව් කරලා තිබුණා නම් මට ඔබට චොකලට් එකක් දෙන්නට තිබුණා. ඇත්තටම දීලා තියෙන්නට තිබුණා. මම ඔබට චොකලට් එකක් දීලා තියෙන්නට තිබුණා. මට ඔබ උදව් කරලා තිබුණා නම්. හැබැයි උදව් කරලා තිබුණෙත් නැහැ. චොකලට් එකක් දීලා තිබුණෙත් නැහැ. එහෙමනම් මෙන්න මේ තුන්වෙනි අවස්ථාවේදී විශේෂයෙන්ම main clause එකේ ක්‍රියාපදයේ තබන විදිය සැලකිලිමත් වෙන්න ඕන. මෙන්න මේ විදිහට තමයි අපි තබන්න ඕන. should, would, could, might. මෙන්න මේ වගේ ක්‍රියාපද සමග have එක past participle verb එක තමයි අපි එතෙන්දී භාවිතා කරන්නේ. මෙතෙන්දී if clause එකේදී had සමග past participle තමයි භාවිතා වෙන්නේ. ඉතින් මේ ගැඹුරු වාක්‍ය රටාව if clause එකේ තුන්වෙනි අවස්ථාව දැන් ඔබට පුහුණු වෙන්නට පුළුවන් ඔබට දීලා තිබෙන වාක්‍යයත් එක්ක.